ජීවිතේ අපිට සතුටු වෙන්න කියලා ගොඩාක් දේවල් ඕන කරන්නේ නෑ. මේ වැඩ ඇරිලා ගෙදර යනකොට දැක්ක ලස්සන අහස. අහස ලස්සනට දැක්කහම හරි, පරිසරය ලස්සනට පෙනුනහම හරි, ඒකේ වීඩියෝ එකක් හරි ෆොටෝ එකක් හරි ගන්න එක මගේ පුරුද්දක් වෙලා තියෙන්නේ. ඒ අහස දිහා බලන් ඉන්න කොච්චර ආස හිතෙනවද නේද? අපිට සතුටු වෙන්න චූටි දෙයක් වුණත් ඇති කියන්නේ නිකන්ද? මේ අහස දිහා බලාගෙන මේ ලස්සන අහස වීඩියෝ කර කර මං වින්දේ කොච්චර ලොකු සතුටක්ද කියලා ඔයගොල්ලෝ දන්නවද? හරිම ලස්සනට අහස පේන ඕනම වෙලාවක ඒක වීඩියෝ කරන්න මං කැමති. ඒක මගේ සතුටක්. පුංචි දෙයකින් වුණත් සතුටු වෙන්න. අපිට ඉතුරු වෙන්නේ එච්චරයි.